ගයාන් වික්‍රමතිලක කියන්නේ ප්‍රේක්ෂක ආදරය දිනාග රංගන ශිල්පියෙක්. පළමු විවාහයෙන් වෙන්නලා ඉන්න ඔහු චත්‍රිකා පීරිස් සමග විවාහ වෙලා ඉන්නවා. මේ වෙනකොට සරතා දියණියකගේ පියෙකු වෙලා ඉන්න ඔහු කාලයකට පසු ඔහුගේ පළමු විවාහයේ දරුවන් ගැන මෙලෙසින් කියලා තියෙනවා. මම නීතිය හරහා පුතුන් දෙදෙනාට කළ යුතු හැම යුතුයකමක්ම ඉටු කරනවා. විවාහයක ඉන්න බැරි නම් එතනින් ඉවත් වෙන්න ඕනේ. එතකොට එයා පව් දරුවෝ තනි වෙයි කියලා හිතලා එහෙම හිටියොත් වෙන්නේ ප්‍රශ්න තවත් වැඩි වෙන එක විතරයි. එහෙම හැංගීම් බර වෙලා තීරණ ගන්න අමාරුයි. පුතාලා දෙන්නට නංගිව බලන්න එන්න කිව්වත් එයාලගේ වැඩි කැමැත්තක් නැහැ එන්න. සමහර විට එයාලා ඉන්න වටපිටාවත් එක්ක වෙන්න ඇති එහෙම කරන්නේ. මම කැමති තාත්තෙක් විදිහට දරුවෝ තුන්දෙනාම එකට ඉන්නවා බලන්න කියලා ගයන් වික්‍රමතිලක කාලයකට පසු මෙලිසින් කියලා තිබුණා.